gerunds verb එකට ing දැම්මහම අපි කියනවා ක්‍රියානාමයක් කියලා. gerunds කියලා කියනවා grammar ඉගෙන ගන්නකොට. බලමු මොනවද තියෙන්නේ කියලා. මෙන්න මේ ක්‍රියාපද වලට ing එකතු කරලා තමයි gerund එකක් හැදෙන්නේ. අපිට මේක විශේෂ වැදගත් පාඩමක් වෙනවා. බලන්න. miss, resist, enjoy, dislike, recall, risk, appreciate, involve, anticipate, keep, postpone, imagine, help, practice, forgive, report, deny, consider, delay, mind, complete, resume, mention, resent, discuss, admit, suggest, tolerate, recommend, understand ඒ වගේ avoid, despite ගොඩක් වචන තියෙනවා. මේවට අපි ing යොදලා යොදනවා. එතකොට ක්‍රියානාමයක් වෙනවා. අපි ගත්තොත් උදාහරණයක් run කියලා. එතකොට running දිවීම අන්න ඒ වගේ verbal noun එකක් තමයි හැදෙන්නේ. අපි බලමු ඊළඟ කොටස කොහොමද. gerund එකක් යෙදෙනවා as subject of a sentence. වාක්‍යයක උක්ත පදයේ විදිහට යොදනවා. බලන්න මේ උදාහරණ වලින් ඔයගොල්ලන්ට පැහැදිලි කරගන්න පුළුවන්. number 1. Talking is easier than doing things. Talking is කතා කිරීම. talk කියන එකට ing දැම්මම හැදෙනවා talking. එතකොට කතා කිරීම talking is easier. compare කරනවා. වඩා පහසුයි than කියන්නේ වඩා කියන එක easier than doing things. දේවල් කරනවට වඩා කතා කරන එක නම් ලේසි. talking is easier than doing things. ඒකත් එදිනෙදා කතාවට යොදා ගන්න පුළුවන්. number 2. ඔයගොල්ලෝ දැකලා ඇති smoking දුම් බීම smoking is prohibited. තහනම් කරලා තියෙනවා prohibit කියන්නේ තහනම් කරනවා. එතකොට past participle එකක් එනවා. smoking is prohibited. number 3. swimming is a good exercise. එතකොට එතන subject එක මොකද්ද? පිහිනීම swim කියන්නේ පිහිනනවා. ඒකට ing දැම්ම. එතකොට swimming is a good exercise. පිහිනීම හොඳ ව්‍යායාමයක්. number 4. earning money is not easy. earn කියන්නේ උපයනවා. ERN ing දැම්ම. ඉපීම මුදල් ලිපීම earning money is එකක් ගැන කතා කරන්නේ is දැම්ම not easy පහසු නෑ. earning money is not easy. බලන්න as a complement of a verb. ඉතුරු කොටස complement කියන්නේ මෙතන ඉතුරු කොටස කියන එක number 1. her hobby මොකද්ද? is singing වෙනවා. ගායනය sing කියන එකෙන් හැදුනා singing. her hobby is singing. number 2. I enjoy reading books. I enjoy මා සතුටු වෙනවා පොත් කියවීමෙන් reading books. එතකොට මෙන්න මේ enjoy අර අපි මුලම කොටසේ ස්ලයිඩ් එකේ දැක්කගොල්ලෝ verb වර්ගයක් දුන්නානේ. එන්නේ සෑම ක්‍රියාපදයක් පිටිපස්සෙම මේ ing යෙදෙනවා. ඒකයි කියන්නේ enjoy තියුණා. ඒ වගේ වචන තියුණා ගොඩක්. ඒ වචන පිටිපස්සේ verb එකක් එනවා නම් ඒක ing දාන්න ඕන. ඒක තමයි මේ grammar rule එක. gerund එකක් යෙදෙනවා කියන්නේ. I enjoy read දාන්න බෑ reading වෙන්න ඕන. I enjoy reading books. number 3. they stopped. එතකොට stop කියන ක්‍රියාපදේ පිටිපස්සේ verb එකක් යෙදෙනවා නම් ඒකත් ing දාන්න ඕන. they stopped smoking. දුම් බොන එක නැවැත්තුවා. number 4. she likes. like කියන්නේ මොකද්ද? කැමති. එතකොට she likes එයා කැමති. eat දාන්න බෑ like පිටිපස්සේ ing දාන්න ඕන. she likes eating ice cream. ice cream කන්න කැමති අය. gerund එකක් යෙදෙන තවත් අවස්ථාවක් තමයි after preparation. preparation එකක් තියෙනම් ඒ පිටිපස්සේ verb එකක් ක්‍රියාපදයක් යෙදෙනවා නම් ඒ ක්‍රියාපදයට ing එකතු කරන්න ඕන. she is fond of. fond of කියන්නේ ආසයි කියන එක, කැමති කියන එක. එතකොට ඇය කැමති. she is fond of මොකද travel කියන එකෙන් හැදෙනවා travelling වෙනවා. ඇය ආසයි travel කරන්නට. she is fond of travelling. එතකොට මේ travelling කියන පදේ මොකද? gerund එක. number 2. I'm tired of walking. I am tired of මට මහන්සි මොනවා කළාද? ඇවිදලා. of කියන preparation එකේ කහන්දා walk වෙනුවට walking දැම්මා. I am tired of walking. මට ඇවිදලා මහන්සි. number 3. Mr. Silva is good at dancing. Mr. Silva good at කියන්නේ දක්ෂයි. මොකටද දක්ෂ? එතන at කියන්නේ preparation එක dancing. නටන්න දක්ෂයි. number 4. I am looking forward. එතන to කියන preparation එකක්. look forward කියන ආසාවෙන් බලාගෙන ඉන්න. එතකොට I am looking forward to seeing you. ඔයා දකින්න මම ආසාවෙන් බලාගෙන ඉන්නවා. ලියුමක් ලියනකොට මේ වගේ phrase එකක් ලියන්න පුළුවන්, sentence එකක් ලියන්න පුළුවන්. I am looking forward to seeing you. බලමු used in short prohibitions. ඒ කියන්නේ gerund එකක් යෙදෙන තවත් අවස්ථාවක් තමයි අපිට පොඩි notice එකවල දැන්වීමක් විදිහට දාන්න පුළුවන්. තාප්පොළ ගහලා තියෙන සමහරලාට no sticking bills ඒ වගේ මෙතන තියෙනවා no smoking දුම් බීම එපා කියන එක, තහනම් කියන එක, no parking පාක් කරන්න එපා, no waiting එතන බලාගෙන ඉන්න එපා, no trespassing අවසර නැතුව ඇතුල් වෙනවට කියනවා trespass කියලා. එතකොට ing එකතු කරා no trespassing අවසර නැතුව ඇතුල් වීම තහනම් කියන එක තමයි no trespassing කියන්නේ. අපි බලමු අර දැන් මුලින්ම ස්ලයිඩ් එකේ දැකපු වචන පිටිපස්සේ අපි කිව්වා gerund එකක් යෙදෙනවා කියලා. ඒ උදාහරණ ටික අපි දැන් ගන්නවා. after certain verbs followed by the gerunds. මෙන්න මේ
ක්‍රියාපද පිටිපස්සේ gerund එකක්. ඒ කියන්නේ ක්‍රියාපදයක් දානකොට ing දාන්න ඕන. We use gerunds after these verbs. බලන්න stop කියන්නේ නවත්තනවා. එතකොට නිමල් stopped නැවැත්තුවා. මොකද්ද නැවැත්තුවේ? smoking දුම් බීම. number 2 delay කියන්නේ පරක්කු වෙනවා. don't delay පරක්කු කරන්න එපා. building a house ඔයක් කොට නැගීම. building a house. number 3 finish අවසන් කරනවා. she finished learning English ඉංග්‍රීසි ඉගෙන ගන්න එක අවසන් කරා. number 4 postpone කල් දානවා. the government postponed giving jobs. the government postponed කල් දැම්මා. රජය කල් දැම්මා. giving jobs රැකියා දෙන එක. තවත් උදාහරණ කීපයක් දෙනවා. fancy කියන්නේ පුදුමයි කියන එක. hello fancy seeing you here. පුදුමය කියනවා. මේ fancy කියන ක්‍රියාපදේ පිටිපස්සෙත් යන්නේ ing දාන්න ඕන. fancy seeing see දාන්න බෑ. fancy seeing. එතකොට gerund එකක් මේ seeing කියන එක. fancy seeing you here. ඔයා දැක්කට ආසයි පුදුමයි කියන එක. number 2 imagine සිතනවා. don't imagine හිතන්න එපා. මනසින් හිතන්න එපා. මොකද්ද? building castles in the air. ආසේ ගොඩනැගිලි මන්දිර ගොඩනංගන එක හිතන්න එපා. don't imagine build castles කියන්නේ මන්දිර in the air. අහසේ කියන්නේ ප්‍රැක්ටිකල් නැති දේවල් ගැන ඉච්චර හිතන්න එපා කියන එක. number 3 avoid කියන්නේ මග හරිනවා. එතකොට she avoided ඇය මග හැරියා. මොකද්ද? answering my questions පිළිතුරු දීම මගේ ප්‍රශ්න වලට answer කියන්නේ පිළිතුරු දෙනවා. avoid මග හරිනවා. එතකොට she avoided answering my questions. number 4 consider සලකනවා. I consider starting a business. මම සලකා බලනවා මොකද්ද? පටන් ගන්න එක ව්‍යාපාරයක්. I consider starting a business. එතන I consider start කියලා දෙන්නේ නැහැ. මේ ක්‍රියාපද පිටිපස්සේ ඒ දෙන්නේ ing යෙදෙන පදයක්. එතකොට ඒවට අපි කියන්නේ මොනවද? gerund කියලා. ක්‍රියාපද තවත් තියෙනවා උදාහරණ. number 1 admit පිළිගන්නවා. එතකොට admit කියන්නේ පිළිගන්නවා. she admitted. එතකොට ඇය පිළිගත්තා. මොකද්ද පිළිගත්තේ? බොරු කීම. telling lies. බොරු කිව්වා කියලා පිළිගත්තා. tell නෙමෙයි telling lies. number 2 miss මග හැරෙනවා. we missed seeing the match. match එක බලන එක මග හැරුණා. we missed අපිට මග හැරුණා seeing the match එක බලන. number 3 practice පුරුදු වෙනවා. they practiced මොකද්ද පුරුදු උනේ? playing badminton. they practiced playing cricket. ඒ වගේ කියන්න පුළුවන්. they practiced playing badminton. number 4 enjoy සතුටු වෙනවා. we enjoyed watching TV. TV බලන එක තමයි සතුටුනේ. TV බලලා සතුටුනා කියන එක. we enjoyed watching TV. keep she kept complaining always. she kept complaining ඇය පැමිණිලි කරමින් හිටියා හැමතිස්සෙම. she kept complaining කරගෙන ගියා කියන එක. keep kept past tense. number 2 refuse ප්‍රතික්ෂේප කරනවා. they refused opening the safe. ඒගොල්ලෝ ප්‍රතික්ෂේප කරා සේප්පුව අරින එක. safe කියන්නේ සේප්පුව. number 3 regret පසුතැවෙනවා. we regret voting them. we regret voting them. අපි පසුතැවෙනවා උන්ට ඡන්දය දීම ගැන. vote කියන්නේ ඡන්දය දෙනවා. මෙතන ing දැම්මා. අයින් වෙනවා voting. regret කියන කනගාටු වෙනවා. number 4 like කැමති. I don't like people shouting at me. මං කැමති නෑ මිනිස්සු මට කෑ ගහනවට බනිනවට. I don't like people shouting at me. shout at කියන්නේ බනිනවා කෑ ගහනවා කියන එක. number 5 deny ප්‍රතික්ෂේප කරනවා. they denied. එතකොට past tense එක. උන් ප්‍රතික්ෂේප කරා giving money මුදල් දෙන එක. they denied giving money. number 1 suggest යෝජනා කරනවා. she suggested ඇය යෝජනා කරා seeing a film චිත්‍රපටයක් බලන්න. number 2 love we love helping people. අපි ආස කරනවා අගය කරනවා ආදරය කරනවා ගොඩක් තේරුම් තියෙනවා helping people. අපි ආස කරනවා මිනිස්සුන්ට උදව් කරන එක. number 3 hate පිළිකුල් කරනවා. I hate quarreling with others. I hate මා පිළිකුල් කරනවා මොකද්ද? රණ්ඩු වෙන එක අනික් කට්ටියත් එක්ක. quarrel කියන්නේ රණ්ඩු වෙනවා. දවර කරගන්න. number 4 mind කමක් නැද්ද? would you mind ඔයාට කමක් නැද්ද? opening the gate to ඇරියට would you mind taking this මේක ගත්තට කමක් නැද්ද? mind කියන ක්‍රියාපදේ පිටිපස්සෙත් යන්නේ මොකද්ද? gerund එකක්. ing යොදන ක්‍රියාපදයක්. number 6 we use ing after these words. phrasal verbs මේවට අපි කියනවා phrasal verbs කියලා. ඒ කියන්නේ මේවා ක්‍රියාපදයකට preposition එකක් එකතු වෙලා තමයි හැදිලා තියෙන්නේ. මේවායි මතු පිට තේරුම නෙවෙයි ගන්න ඕන. මේකේ නියම තේරුම අපි ගන්න ඕන. මතු පිටින් බලලා ගන්න බෑ. ඉතින් මේවා අලුතෙන් අපි ඉගෙන ගන්න වෙනවා. හිතලා guess කරන්න බෑ. number 1 give up. give up කියලා කියන්නේ give up කියන්නේ අතහරිනවා කියන තේරුම. give දෙනවා up උඩට එහෙම ගන්නෙ නැහැ.
එතකොට යමක් අතහරිනවා කියන තේරුම. එතකොට he has gave given ඇවිල්ලා තියෙන එකනේ he has given up participle. he has given up smoking වෙනවා. මොකද preparation එක ගන්න up කියන එක පිටිපස්සේ ක්‍රියාපදය ආවා smoking. number 2 put off කල් දානවා. off කියන එක preparation එක. put off කියන්නේ කල් දානවා. එතකොට we have put off going trips. අපි trip යන එක කල් දාලා තියෙනවා. number 3 carry on කරගෙන යනවා. එතකොට please carry on working වැඩේ කරගෙන යන්න. carry on කරගෙන යන on කියන්නේ preparation එක. number 4 keep on කියන්නේ කරගෙන යනවා. they kept on keep කියන එකේ past tense එක kept වෙනවා. එතකොට they kept on arguing. ඒගොල්ලෝ වාද කරන එක දිගටම කරගෙන ගියා. තවත් තියෙනවා patterns ටිකක් sentence මේවා වෙනමත් අපි පාඩම් වල දීලා දානවා තියෙනවා වීඩියෝස් තියෙනවා ඒවෙන් තව දුරට විස්තරාත්මකව ඉගෙන ගන්න පුළුවන් ඔයාලට බලන්න can't help කියන phrase එක මේ pattern එකත් එක්ක යන්නේ ing එක දාන්න ඕන ක්‍රියාපදයක් යෙදෙනකොට බලන්න උදාහරණේ number 1 I can't help මට නකර ඉන්න බෑ කියන එක නැතුව උදව් කරන්න නැතුව ඉන්න බෑ කියන එක නෙමෙයි I can't help කියන්නේ යමක් නකර ඉන්න බෑ I can't help meeting her මට ඇය මොන ගැසෙන්නේ නැතුව ඉන්න බෑ මෙතන help පිටිපස්සේ meeting වෙනවා meet නෙමෙයි ing දාන්න ඕනේ ඒකයි කියන්නේ number 2 I can't help drinking tea මට තේ බොන්න නැතුව ඉන්න බෑ I can't help කියන්නේ කරන්න නැතුව ඉන්න බෑ number 3 they couldn't help අතීත කාලේ can't help කියන එක couldn't උනා ඌට නකර ඉන්න බැරි වුණා මිනිස්සුන්ට උදව් කරන්න නොකර ඉන්න බැරි වුණා helping they couldn't help helping number 4 she couldn't help laughing ඇයට සිනා නොවි ඉන්න බැරි වුණා she couldn't help can't help කියන එකේ past tense එක couldn't help නොකර ඉන්න බැරි වුණා මොකද්ද සිනා වෙන එක එතකොට ඌට සිනා නොවි ඉන්න බැරි වුණා she couldn't help laughing sentence pattern එකක් තමයි it's no use කියන්නේ ප්‍රයෝජනයක් නැහැ වැඩක් නැහැ කියලා කියන්නේ අන්න ඒක. එතකොට මේ no use පිටිපස්සේ ing දාන්න ඕන ක්‍රියාපදයක් යෙදෙනවා නම් ඒකට අපි කියනවා gerund එකක් යෙදෙනවා කියලා. number 1 it's no use වැඩක් නැහැ arguing වාද කරලා වැඩක් නැහැ it's no use arguing. number 2 it's no use telling them ඒගොල්ලන්ට කියලා වැඩක් නැහැ it's no use telling them tell කියන්නේ කියනවා. number 3 it's no use meeting the minister meet කියන්නේ හමු වෙනවා එතකොට ඇමතිතුමා හමු වෙලා වැඩක් නැහැ it is no use meeting the minister number 4 it's no use repenting now repent කියන්නේ වැළපෙනවා එතකොට දැන් වැළපිලා වැඩක් නැහැ විච්ච දෙයක් ගැන it is no use වැඩක් නැහැ repenting now repent කියන්නේ repent repent කියන්නේ වැළපෙනවා තවත් sentence pattern එකක් තමයි it's no good කියන්නේ හොඳ නැහැ කියන එක it's no good එතකොට මෙතනත් යන්නේ gerund එකක් ක්‍රියාපදයක් දානවා ing දාලා number 1 it's no good walking on foot at night it's no good walking on foot at night රාත්‍රියට පයින් ඇවිදින එක හොඳ නැහැ number 2 it's no good blaming the government it's no good හොඳ නැහැ මොකද්ද බනින එක රජයට the government number 3 it's no good asking money these days මේ දවස්වල සල්ලි ඉල්ලන එක නම් හරි නැහැ it's no good හොඳ නැහැ ask කියන්නේ ඉල්ලනවා money මුදල් these days කියන්නේ මේ දවස්වල number 4 it's no good keeping the bike outside it's no good හොඳ නැහැ keep කියන්නේ තියෙනවා එතකොට keeping තිබීම තියෙන එක මොකද්ද the bikes outside එළියේ හොරු ගන්නවනේ it's no good keeping the bikes outside sentence pattern එකක් feel like කියන්නේ හිතනවා කියන එක feel කියන්නේ දැනෙනවා like කියන්නේ වගේ එහෙම නෙමෙයි මට යමක් කරන්න හිතෙනවා නකර ඉන්න බෑ කියන වගේ එකක් තමයි තියෙන්නේ බලන්න I feel like එතනත් යන්නේ go නෑ ing දාන්න ඕන going I feel like මට හිතෙනවා මෙන්න මේ දේ කරන්න. I feel like going abroad. Abroad කියන්නේ go abroad කියන්නේ රට යනවා. වෙනත් රටකට යන්න හිතෙනවා. I feel like going abroad. Number 2 I feel like starting a business. I feel like starting a business. Business ව්‍යාපාරයක් පටන් ගන්න මට හිතෙනවා. Number 3 I feel like getting married next year. ලබන අවුරුදු විවාහ වෙන්න හිතෙනවා. I feel like මට හිතෙනවා getting married. Get married කියන්නේ විවාහ වෙනවා. විවාහ වෙන්න හිතෙනවා next year. ලබන වසරේ. තවත් වාක්‍ය රටාවක් තමයි subject එක be verb එකත් එක්ක used to කියන එතනත් preposition එකක් යදෙනවානේ to කියන preposition එකක් ගන්න. එතකොට යමකට පුරුදු වෙලා ඉන්නවා කියන අදහස තමයි be එකත් එක්ක තිබුණාම be verb එකේ am is was verb පදිකුත් එක්ක තමයි මෙතන යෙදෙන්නේ. බලන්න පළවෙනි උදාහරණය. number 1 I'm used to මා පුරුදු වෙලා ඉන්නවා working hard වැඩ කරන්න පුරුදු වෙලා ඉන්නවා වර්තමාන තත්ත්වයේ. මම දැනට පුරුදු වෙලා ඉන්නවා වැඩ කරන්න. ඒකයි කියන්නේ. used to වල තවත් වාක්‍ය රටාවක් තියෙනවා. ඒක වෙනම වීඩියෝ එකකින් විස්තර කරලා දාලා තියෙනවා. number 2 she is used to living alone. ඇය තනියම ඉන්න පුරුදු වෙලා ඉන්නවා. she is used to living alone. number 3 they are used to working at night. ඒගොල්ලෝ පුරුදු වෙලා ඉන්නවා රාත්‍රියට වැඩ කරන්න. they are used to working at night. වාක්‍ය රටාවක් තියෙනවා gerund එකක් යන is worth කියන එක වටිනවා කියන එක. number 1 this book is worth reading. මේ පොත වටිනවා කියවන එක.
this book is worth reading. Number 2, it's worth seeing that film. වටිනවයි චිත්‍රපටිය බලන එක. It's worth seeing that film. Number 3, ප්‍රශ්නයක් අහනවා. Is it worth buying? ඒක මිලදී ගන්න එක වටිනවද? Is it worth කියන්නේ වටිනවා. buying මිලදී ගැනීම වටිනවද? Number 4, this waterfall is worth seeing. මේ දිය ඇල්ල බලන එක වටිනවා. This waterfall is worth seeing. need කියන පදේ පිටිපස්සේ gerund එකක් යොදනවා. අවශ්‍යයි කියන එක something needs doing. බලන්න number 1. Your shirt is dirty. කියනවා ඔයාගේ කමිසය අපිරිසිදුයි. It needs ඒකට අවශ්‍යයි washing. සේදීමක් අවශ්‍යයි. කියන්නේ කමිසය හොදන්න ඕනයි කියලා තමයි කියන්නේ. It needs washing. Number 2. Your hair is very long. It needs cutting. කොණ්ඩේ කපන්න ඕන කියන එක තමයි කියන්නේ. Number 3. Do you think my jacket needs washing? ඔයා හිතනවද මගේ ජැකට් එක හොදන්න ඕන කියලා? Do you think my jacket needs washing? Number 4. Your room is dirty. ඔයාගේ කාමරය අපිරිසිදුයි. It needs cleaning. අන්න ඒ ආකාරයේ වාක්‍ය රටා නිර්මාණය වෙනවා. එතන gerund එකක් තමයි යන්නේ, right? sentence pattern එකක් තමයි there's no point in. වැඩක් නැහැ කියන එක, තේරුමක් නැහැ කියන එක. There's no point in. බලන්න number 1, there's no point in. වැඩක් නැහැ. buying a car. කාර් එකක් මිලට ගත්තට වැඩක් නැහැ. There's no point in buying a car. Number 2, there was no point in waiting for him, so we went home. කවුරු හරි බලන්න ගිහිල්ලා හම්බෙන්න ගිහිල්ලා ඌ වෙනකම් බලන් හිටියා. ඒක අවස්ථාවක් කියන්නේ. There was no අරමුණක් තිබුණේ නැහැ, වැඩක් තිබුණේ නැහැ. Point in waiting for him. wait කියන්නේ බලාගෙන ඉන්න, ඌ වෙනුවෙන් බලාගෙන ඉන්න එක වැඩක් වුණේ නැහැ. so ඒක හන්දා we went home අපි ගෙදර ගියා. There was no point in waiting for him. ඌ වෙනුවෙන් බලාගෙන ඉන්න එක වැඩක් වුණේ නැහැ. ඒක හන්දා so කියන්නේම නිසා හේතුව කියනවා we went home අපි ගෙදර ගියා. busy කියන වචනේ එහෙම නැත්නම් වාක්‍ය රටාව සමග යනවා gerund එකක් බලන්න. number 1, I am busy. මම වැඩ අධිකයි. writing letters ලියුම් ලියන එක තමයි මගේ කාර්ය වෙලා තියෙන්නේ. number 2, they are busy preparing meals. ඔවුන් වැඩ අධිකයි. ඔවුන් කරන කාර්යය තමයි කෑම පිළියෙල කරනවා. they are busy preparing meals. prepare කියන්නේ සූදානම් කරනවා. number 3, our sister is busy doing housework. our sister is busy. අපේ සොයරිය වැඩ අධිකයි. මොකද්ද කරන්නේ? doing housework. මේ අවස්ථාවල දෙන්නේ gerund එකක්. writing, preparing, doing. a waste of money එහෙම නැත්නම් waste of time කියන phrase එක පිටිපස්සේ මේ වාක්‍ය රටාවත් එක්ක යන්නේ gerund එකක්. බලන්න පළවෙනි උදාහරණය. number 1, it's a waste of money. මුදල් නාස්තියක්. මොකද්ද කියලා කියනවා. traveling in buses. බස් වල යන එක මුදල් නාස්තියක්. it is a waste of money traveling in buses. number 2, it is a waste of money buying milk powder. කිරි පිටි ගන්න එක මුදල් නාස්තියක්. it is a waste of money buying milk powder. number 3, it is a waste of time. කාලය නාස්ති කිරීමක්. මොකද්ද? arguing with people. මිනිස්සුත් එක්ක වාද කරන එක. it is a waste of time arguing with people. number 4, it's a waste of money drinking alcohol. alcohol වර්ග මත්පැන් බොනවයි කියන එකත් මුදල් නාස්තියක්. it is a waste of money drinking alcohol. මෙන්න මේ අවස්ථාවල අපි යෙදෙන්නේ මොකද්ද? gerund එකක් යෙදෙන අවස්ථා. ක්‍රියා නාමයක්. ක්‍රියාපදයට ing එකතු කළා. මේ ටික හොඳින් ඉගෙන ගන්න ඔබට තරඟ විභාග සඳහා ඒ වගේම ඉංග්‍රීසි භාෂාව හොඳට භාවිතා කරන්න නම් මේ grammar rules අවශ්‍ය වෙනවා.